දැන් තමයි ළමයි උදේට කන්නේ. ඉස්කෝලේ ගිහින් ඇවිල්ලා දැන් කාලා ඉවරයි. අන්තිම කට කන්න තියෙන්නේ. මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා 50 දෙනෙක්. ඉතින් තවත් 950ක් ඕනේ. ඉතින් මට පුළුවන් විදිහට මං මගේ කෑම හරිම රසයි. මං හදන කෑම මට රහ වෙන්න එපා නේද ළමයි. ඉතින් හැමෝටම ගොඩක් ස්තුතියි. මාව බලනවට, ලයික් කරනවට, කමෙන්ට් කරනවට ගොඩාක් ස්තුතියි. දැන් ඉතින් ආයේ ඉස්කෝලේ යන්න ඕනේ ඉතුරු වැඩ ටික කරලා දාලා. අද දවසෙන් පන්ති. හැමෝටම සුබ දවසක්. මෙන්න අන්තිම බත් කට. මෙහෙමත් හදලා කන්න රසම රසයි. බෝංචි කිරට කොළ පාටට හදලා මම ගෙදර හදපු සොසේජස් පරිප්පු වලින් තමයි හැදුවේ. ඒ වුණාට මාරම රසයි. හදන විදිහේ වීඩියෝ එකක් මම අප්ලෝඩ් කරන්නම්. තෙරුවන් සරණයි. මෙන්න බලන්න.